ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන සුපිරිම සුපිරි ඉඩම් දෙකකුත් එක්ක තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කය හා කළුතර දිස්ත්‍රික්කයේ තියෙන අනර්ඝ ඉඩම් දෙකක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු පරිසරයක තියෙන ඉඩම් දෙකක් කියලා මට ඔයාලට මේ ඉඩම් දෙක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මහරගම තලපත්පිටියේ ඉඩම ගත් කල පර්චස් 6කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. නාගරික පහසුකම් වලටද ආසන්න වෙති මෙම අනර්ඝ ඉඩමේ සිට මහරගම නුගේගොඩ බස් පාරට මීටර් 900ක්ද මහරගමට කිලෝමීටර් 1.5ක්ද ජයවර්ධනපුර මහ රෝහලට මීටර් 750ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳ සැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. සියලු පහසුකම් සහිත මෙම අනර්ඝ ඉඩමෙහි පර්චේස් එකක් 18,50,000ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවනේ මීළඟට ඔයාලට කියන්න යන්නේ පානදුර හිරණ තියෙන අනර්ඝ ඉඩමක් ගැන තමයි. ඉඩමට පිවිසීමට කොන්ක්‍රීට් ඇතුළු මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. නිಷ್කලංක පරිසරයක පිහිටි මෙම අනර්ඝ ඉඩම පර්චස් 10කින් පමණ සමන්විත වෙලා තියෙනවා. නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. මෙම අනර්ඝ ඉඩමේ සිට කිඳෙල් පිටියට මීටර් 750ක්ද කැස්බෑවට කිලෝමීටර් 2ක්ද පානදුරට කිලෝමීටර් 5ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ සුපිරි වෙළඳ සැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. මෙම ඉඩමෙහි පර්චේස් එකක් 4,50,000ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. එහෙමනම් යාළුවේ ඔයා මේ මහරගම සහ පානදුර තියෙන අනර්ඝ ඉඩමක් මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවත් පවතිනවා. එහෙමනම් යාළුවේ ඔයා මේ අනර්ඝ ඉඩමක් මිලදීගෙන ඔයාගේ හිතේ ඇති සිහින නිවැරදි කරන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින් ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නිම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා, ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජය වේවා කියලත් ප්‍රාර්ථනා කරනවා.